ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද මම ගෙනාවේ තවත් කේක් එකක්. ඔයාලා කාටුන් බලනව නම් Angry Bird කියන චිත්‍රපටය අනිවාර්යයෙන්ම බලලා ඇති. එතකොට පුංචි දරුවනුත් මේකට ගොඩක්ම කැමති. ඒ නිසා අද මම හිතුවා Angry Bird එකේ රෙඩ් කියන චරිතය කේක් එකක් විදිහට හදන්න. ඔයාලට පුළුවන් මේ කේක් එක පුංචි දරුවන්ගේ උපන්දිනවලදී හදන්න. අද මම කියලා දෙනවා මේ කේක් එක හදන විදිය පියවරෙන් පියවර. මේ කේක් එක හදන්න ඕන වෙන fondant icing, buttercream icing මේ හැම දෙයක්ම මම කලින් කියලා දීලා තියෙනවා. මම ඒ link පහළ තියෙන description box එකට දාන්නම්. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මෙතන තියෙන්නේ අඟල් 6 ප්‍රමාණයේ කේක් දෙකක්. මුලින්ම ඔයාලා කරන්න ඕන මෙන්න මේ විදිහට කේක් එක කපා ගන්න ඕන. මේ විදිහට හයියට කැපෙන්නේ මම කේක් එක ෆ්‍රිජ් එකේ දාලා තිබුණ නිසා. කේක් එක දැන් මේ වගේ තමයි පේන්න ඕන. මුලින්ම මම කරන්නේ රතු පාට බටර් ක්‍රීම් අයිසින් වලින් මුළු කේක් එකම ආවරණය කරගන්න එක. ඔයාලට ඕනේ නම් කේක් එක මැදින් දෙකට කපලා මැදත් අයිසින් කරගන්න පුළුවන්. දැන් මේ වගේ පිළිවෙලට අයිසින් කර ගන්න ඕන. ස්ක්‍රේපර්ස් තියෙනවා නම් හොඳට මේ වගේ මට්ටම් කර ගන්න පුළුවන්. දැන් මම කරන්නේ කේක් එක කේක් ස්ටෑන්ඩ් එකකට මාරු කර ගන්නවා. ෆොන්ඩන්ට් එක දාන්න කලින් මේ අයිසින් එක ටිකක් ඝන වෙන්න ඕනනේ. ඒක නිසා මම දැන් ශීතකරණයේ දාලා තියෙනවා මේක පැය භාගයක්. අද මම හදන්නේ මෙන්න මේ Angry Bird. ෆොන්ඩන්ට් එක පාවිච්චි කරන්න කලින් මේ වගේ ටිකක් නීඩ් කරලා නමශීලී කරගන්න. ඇලෙනවා වගේ නම් ඔයාලට අයිසින් සීනි ටිකක් ඉහලා හොඳට තුනී කරගන්න පුළුවන්. ඔයා නියපොතු වමන කෙනෙක් නම් ෆොන්ඩන්ට් එක තුනී කරනකොට ෆොන්ඩන්ට් එකේ නියපොතු වැදෙන්න දෙන්න එපා. එහෙම වුණොත් එතනින් ෆොන්ඩන්ට් එක කැඩෙන්න බලනවා.
දැන් මේ තියෙන්නේ මම තුනී කරගත්ත ෆොන්ඩන්ට් එක. දැන් ෆොන්ඩන්ට් එක කේක් එක උඩින් තියලා මේ වගේ කවර් කරගන්න. වැඩි ටික මේ වගේ කපලා අයින් කරගන්න. මේ තියෙන ෆොන්ඩන්ට් ස්මූතර් එකක්. ඒකෙන් හොඳට ස්මූත් කරගන්න. මේ වගේ රවුම් කටර් දෙකක් ඕන. ඔයාලට පියන් දෙකක් ගන්නත් පුළුවන් මේකට. මුලින්ම සුදු පාට ෆොන්ඩන්ට් ටිකකින් ලොකු රවුමකුයි පොඩි රවුම් දෙකකුයි කපා ගන්න ඕන. දැන් ලොකු රවුම ටිකක් මේ වගේ තුනී කරගන්න. පොඩි රවුම් දෙකෙන් ඇස් දෙකේ හැඩය හදා ගන්න ඕන මේ විදියට. දැන් මේ වගේ ලොකු රවුම අලවලා වැඩි කොටස් ටික අයින් කරගන්න. දැන් අපි හොටය හදාගන්න යන්නේ. තැඹිලි පාට එහෙම නැත්නම් කහ පාට ෆොන්ඩන්ට් ටිකක් අරගෙන මෙන්න මේ විදියට තමයි හොටය හදාගන්න ඕන. දැන් හොටය මේ විදියට සවි කරගන්න. දැන් මේ වගේ ඇස් දෙක සවි කරගන්න. ඔයාලා මෙතනදී සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි මෙතන ඇස් වලින් තමයි ඇන්ග්‍රි බර්ඩ්ගේ තරහ ගතිය පෙන්වන්නේ. ඒක නිසා ඇස් නිවැරදිවම හදාගන්න ඕන. දැන් මේ වගේ කළු ෆොන්ඩන්ට් පටි දෙකක් කපා ගන්න. දැන් ඇහි බෙමිත් සවි කරගන්න. ආයෙත් කළු ෆොන්ඩන්ට් ටිකකින් මේ වගේ හීන් පටියක් හදාගන්න. ඒක ඇහැ වටේ මේ විදියට සවි කරන්න. එතකොට තමයි ඇන්ග්‍රි බර්ඩ්ගේ තරහ ගතිය තවත් පෙන්වන්නේ.
දැන් දුඹුරු පාට ෆොන්ඩන් රවුම් දෙකක් මේ විදිහට තියාගන්න. ඒ මැද කළු ෆොන්ඩන් රවුම් දෙකක් තියන්න. දැන් ඒ මැද සුදු රවුම් දෙකකුත් තියන්න. දැන් කළු පාට ෆොන්ඩන්ට් වලින් සමාන බෝල 3ක් හදාගෙන මෙන්න මේ හැඩයට හදාගන්න. ඊට පස්සේ වැඩි කොටස් කපලා අයින් කරගන්න පුළුවන්. දැන් රතු පාට ෆොන්ඩන්ට් වලින් මේ වගේ රවුම් දෙකක් හදාගෙන මේ හැඩයට තුනී කරගන්න. මේ වගේ වැඩි කොටස් කපලා අයින් කරන්න. දැන් මේ විදිහට ඇන්ග්‍රි බර්ඩ්ගේ පෙඳය සවි කරගන්න. ඊට පස්සේ ඔළුවේ තියෙන පිහාටු දෙකත් සවි කරගන්න. මේක නම්බර 233 විල්ටන් ග්‍රාස් ටිප් එක. මම කොළපාට බටර් ක්‍රීම් අයිසින් තමයි මේකට දාලා තියෙන්නේ. දැන් මේ වගේ තනකොළ පයිප් කරගන්න පුළුවන්. බලන්න අපි හැදුව ඇන්ග්‍රි බර්ඩ් ගොඩක්ම ලස්සනයි නේද? දැන් ඔයාලගේ පුංචි දරුවන්ගේ උපන්දින සාදවලදී කේක් එක විදිහට ඔයාලට මේ කේක් එක හදාන්න පුළුවන්. පුංචි දරුවෝ සතුටු කරන්න වගේම පුදුම කරන්නත් ඔයාලට පුළුවන් වේවි. ඔයාලට මේ සම්බන්ධයෙන් තියෙන ගැටලු අදහස් පහලින් කමෙන්ට් එකක් දාන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.